සුබම සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම. අද ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ Adobe Premiere Pro install කරන්න යද්දි ගොඩාක් අයට ආපු ප්‍රශ්නයක් ගැන. අද මම Adobe Premiere Pro 2020 version එක install කරන්න යද්දි setup එක open කරපුවම මෙන්න මේ වගේ error message එකක් ආවා. මම මේ වීඩියෝ එක අරගෙන ආවේ කොහොමද මේ error message එක මගේ ඇරලා මේ Adobe Premiere Pro එක install කරගන්නේ කියලා. හරි මේ තියෙන්නේ මම ගත්ත Adobe Premiere Pro එකේ zip file එක. මේක extract කරලා setup එක open කරලා මම ඔයාලට පෙන්නන්නම්. setup එක open වුණාට පස්සේ ඔයාලට පේනවා ඇති අර මම කලින් පෙන්නපු error message එකම ඇවිල්ලා තිනවා. හරි කොහොමද මේක fix කරගන්නේ? කරන්න තියෙන්නේ බොහොම පොඩි දෙයයි. ඔයා download කරපු zip file එක extract කරන්න නැතුව zip file එක ඇතුලේ තියෙන setup එක open කරලා බලන්න. කිසිම අවුලක් නැතුව install කරගන්න පුළුවන්. මේ වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනවත් වුණා නම් like එකක් දාන්න. channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. නොදන්න අයටත් දැනගන්න මේ වීඩියෝ එක share කරන්න. සුබ දවසක්.